සුබ දවසක් යාළුවනේ. ඔන්න අදත් වටින කියන වීඩියෝ එකක් අරන් මම ඔයාලා ගාවට ආවේ. අද අපි කතා කරන්නේ GPS tracker එකක් ගැන. GPS tracker එකක් කියන්නේ මොකද්ද? මේකෙන් කරන කාර්යයන් මොනවාද? අපි හැම දෙයක් ගැනම කතා කරනවා වීඩියෝ එකේදී. සොරසතුරු කරදර වලින් ආරක්ෂා කරගන්න හොඳ විදිහක් මේක. මගේ channel එක subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරගෙන bell icon එකත් click කරගෙනම වීඩියෝ එකට යමු. හරි යාළුවනේ, මේ තියෙන්නේ GPS tracker එක ආපු unit මේ box එක. මේක කීජන් කියන කම්පැනි එකෙන් තමයි කරන්නේ. මම යාළුව කාලයක් තිස්සේ දන්නවා. මොකද මම යාළුවගෙන් ගොඩක් බඩු අරන් තියෙනවා. ඒක නිසා ඊට අමතරව මේක Apple phone, Android phone දෙකටම use කරන්න පුළුවන් මේ app එක. මේක ගොඩක් හොඳ තත්ත්වයේ තියෙන GPS tracker එකක් කියන්න පුළුවන්. මේක ප්‍රවර්ධන වීඩියෝ එකක් නම් නෙමෙයි. මම අර හොඳ දේ හොඳයි කියන කෙනෙක් නිසා ඒක කියන්නේ. මේ යාළුවගේ contact number සරව මේවත් තියෙනවා. ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් උනත් මේ ওই කම්පැනි එක සර්ච් කරලා ගන්න පුළුවන්. ඒ ගැන තමයි අද මම මේ GPS එක බලමු. අපි මේක මේක දැනට නම් box එක unbox කරගෙන තිබුණේ. මම මේ කඩදිනවා මට මතක් වුණේ ඔයාලටත් මේක පෙන්වන්න නම් හොඳයි කියලා. ඒක නිසා මම හැමම තියලා තමයි මේ අපව වීඩියෝ එක කරන්න ගත්තේ. හරි, මේ ඇවිල්ලා තියෙන්නේ GPS tracker එකයි, ඒකේ wire harness එකයි. අපි බලමු එළියට අරගෙන මේ කොහොමද ඒක සවි කරගන්න විදිහ තමයි අපි මුලින්ම දැනගන්න ඕන. ඉස්සෙල්ලාම අපි ඒ ටික කරගන්න විදිහ හරි විදිහට ඒ ටික බලමු. ඊට පස්සේ මේකෙන් කරන කාර්යයන් ටික මම පැහැදිලි කරනවා ඔක්කොම. මම මීට කලිනුත් මිනි GPS tracker එකක් ගැන කතා කරා. ඊට වඩා ගොඩාක් සංකීර්ණයි මේක. හරි, මේක 12 volt ඉඳලා ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් බයික් එකක්, 3 wheel එකක්, කාර්, වෑන්, බස්, ලොරි, ඉතින් ඒ ඕන දෙයකට අපි මේකේ SIM එක දාගන්න විදිහ තමයි මේ තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම මේකේ SIM එක දාලා GPS එක on කරගන්න විදිහ බලමු. අපිට මේ පිටිපස්සේ පියන ගලව ගත්තට පස්සේ මේ තියෙන්නේ SIM එක අපි දාන උතන්ට දැන් ඇතුළට පැහැදිලිව පේනවා ඇති කියලා මම හිතනවා. SIM එක දැම්මට පස්සේ අපි ෆෝන් එකකට දානවා වගේම තමයි. ඊට පස්සේ චූටි ස්විච් එකක් තියෙනවා මෙතන on off කියලා. ඒක අපි on කියන පැත්ත දාගන්න ඕන. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන පුංචි ලයිට් වගේක් නිල් පාට, රතු පාට, කෆර පුංචි ලයිට් තුනක් පත් වෙනවා. එක බ්ලින්ක් වෙනවා. ඒ බ්ලින්ක් වෙලා තමයි රෙඩි වෙන්නේ. හරි, ඊට පස්සේ අපිට මේ පියන වහ ගන්න තියෙනවා. බ්ලූ කලර් ලයිට් එකක් එහෙම දැන් පත් වෙනවා. ඉතින් හරි. එතකොට අපි SIM එක දාන වැඩ කොටස ඉවරයි. ඊට පස්සේ මේ wire harness එකත් ලොකු දෙයක් නැහැ. මේ harness එකේ මෙතන තියෙනවා fuse එකක්. මොකද main power line එකක් තියෙනවා යතුරු switch එකට අමතරව. ඒක දාන හින්දා තමයි මේ safety fuse එක ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ මෙතන තියෙන කළු wire එක, රින wire එක. අපි battery රින line එකට දෙන්න තියෙන්නේ. ධන wire එක තමයි රතු wire එක. ඒක switch එකකට නැතුව දෙනවා. කහ පාට wire එක ACC කියන්නේ switch pass එක. මොකද මේකෙන් පුළුවන් engine එක start එකේද stop එකේද තියෙන කියන එකත් අඳුර ගන්න. එතකොට මේක තව program කර හැකි. start කොච්චර ලාවක් start කරලා තියෙනවද ඒ හැම දෙයක්ම remind කරන්න ගොඩාක් වැඩ තියෙනවා. මම ඒවා ඉස්සරහදී කියන්නම් ඒවා කරන විදිහ ගැන. මේ GPS එක සොරුන්ගෙන් වාහනයක් ආරක්ෂා කරගන්නවට අමතරව ව්‍යාපාරයක් වගේ කරන කෙනෙකුටත් හරි වටිනවා. කියන වාහන දෙක තුනක් හෝ තියෙනවා. එක වාහනයක් වුණත් රියදුරෙක් අතේ යවනවා නම් මේක දාලා ඔයාගේ ෆෝන් එකට එක සෙට් කරලා තියාගත්තාම මේ එයා කියන දේවල් හැම දෙයක් ගැනම අපිට දැනගන්න පුළුවන්. ඒ කියන්නේ එයා කියන්නේ ඇත්තද බොරුද, එයා කියපු ගමන් මොනවාද, ඒ හැම දෙයක් ගැනම දැනගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු. මම මේ වයර් දෙක සුද්ධ කරගත්තා කතා කරන අතරෙම අපි මේ වයර් එකට සාමාන්‍ය විදිහට ධනයි රිනයි තමයි දෙන්නේ. මම මෙතනදී 12 volt line එක කරන් තියෙන්නේ. බැටරියක් ගාවට අරගෙන කරදර නිසා මම මේ වයර් එක ගත්තා මේ ඔයාලට පෙන්වන්න ලේසි වෙන්න. අපි දැන් මේ වයර් දෙක අමුණගෙන ඊට පස්සේ tracker එක power දීලා බලමු. මොකද මේක තව කියන්න අමතකුණා. මම දැන් ඉස්සලා ඔයාලට පෙන්වන්නේ power on කරා කියලා. වයර් අමුණන්න නැතුව මේ tracker එකේ charge එකෙන් පැය 3-4ක කාලයක් වෙනම වැඩ කරනවා. කියන්නේ කරන්ට් එකක් නොතිබුණා. ඒ කියන්නේ හොරෙක් ගෙනහිල්ලා වාහනේ බැටරිය ගැලෙව්වත් පැය 3-4ක් යනකම් අපිට මෙයා කියනවා එයා ඉන්න තැන. ඊට අමතරව එහෙනම් බැටරි වයර් එකක් ඩිස්කනෙක්ට් කරොත් ඊට අමතරවත් එයා දැනුම් දීමක් කරනවා මෙහෙම power disconnect එකක් වුණා වාහනේ කියලා.
ඒකත් හරි වටිනවා. ඒක ෆෝන් එකට ඇලර්ට් එකක් විදිහට එනවා. මේ තියෙන දැන් මේ 12 වෝල්ට් ලයින් එක කියලා මම ඔයාලට පෙන්නන්නේ. එතකොට මේක 12 24 දෙකටම මේ පාවිච්චි කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. සපෝට් කරනවා. මේ හරි. දැන් අපි පවර් ලයින් එක අමුණගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ ක්ලිප් එක ගහමු. බලමු අපි මෙතන ලයිට් වල ඉන්ඩිකේටර් එකේ වෙනසක් වෙනවද කියලා. ක්ලිප් එක ගහපුවම මේකයි මම ඔයාලට කප් එක ගැලවලා පෙන්නුවේ. මෙතන පියන ගැලෙව්වේ. ඒක බලා ගන්න. දැන් ඔන්න මම ක්ලිප් එක කනෙක්ට් කරා. හරි. ඔයාලට පේනවා ඇති රතු පාට ලයිට් එකක් ඉන්ඩිකේට් වෙන්න ගත්තා මේ GPS එකේ. ඒ කියන්නේ දැන් එයාට පවර් ලැබිලා තියෙනවා කියන එක තමයි එකෙන් පෙන්නන්නේ. ඊට අමතරව මේ කහ පාට වයර් එකකට දෙන්නේ ධන ලයින් එකක් තමයි. හැබැයි ඒක යතුරු ඔන් කරපුවාම ඔන් වෙන්නත් යතුරු ඔෆ් කරපුවාම ඔෆ් වෙනවත් වයර් එකක් වෙන්න ඕන. ඒක මම කිව්වේ අර එන්ජින් එක ස්ටාර්ට් ද ස්ටොප් ද කියලා හොයාගන්න තමයි මේ ඒ වයර් එක තියෙන්නේ. හරි. ඔච්චර තමයි ඕකේ වයරින් ඩයග්‍රෑම් එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඒකේ වෙන විශේෂ ලොකු දෙයක් කියන්න දෙයක් නැහැ. මේකේ දිග පළල ගැන කිව්වොත් මේක සෙන්ටිමීටර් 8ක් දිගයි. පළල තියෙන සෙන්ටිමීටර් 3ක් විතර. මේකේ අර ඝනකම විදිහට බැලුවොත් සෙන්ටිමීටර් 1.5ක් විතර. හරි චූටි මේ පේනවනේ මගේ අතින් වහ ගන්න පුළුවන්. කියන්නේ ෆෝන් එකකින් භාගයක් තරම්වත් නෑ. අර කුඩා ෆෝන් එකකින් භාගයක් තරම්වත් නැහැ ට්‍රැකර් එක. හරි. මේ අයිකන් එක කහ පාටින් පේන්නේ. ඒක තමයි ෆෝන් එකට දාන ඇප් එක. ඒක ප්‍රෝ ට්‍රැකර් කියන ඇප් එකක් තමයි අපිට දාගන්න තියෙන්නේ. හරි. මේ තියෙන දැන් ෆෝන් එකේදී අපිට අපේ වාහන තියෙන තැන් පෙන්වන විදිහ අපි බලමු මේ Maruti කාර් එකම දැන් කොහෙද තියෙන්නේ කින්දමන්ද කියන විස්තර ටික බලන්නේ කොහොමද කියලා. මේක මේ වෙලාවේ නවත්තලා තියෙන්නේ නුවර. ඔයාලට පේනවා ඇතිනේ මේක මේ නවත්තලා තියෙන්නේ නුවර. එතකොට මේ වෙලාව මෙතන වැටෙනවා. ඒ කාර් එක උඩ ක්ලික් කරපුවාම වෙලාව වැටෙනවා. එන්ජින් එක ස්ටාර්ට් ද ස්ටොප් ද කියලා පෙන්වනවා. යටින්ම තියෙන එන්ජින් එක ඔෆ් කියලා පෙන්වලා තියෙන එක. ඒ හැම දෙයක් ගැනම මේක දැන් අපි නිකන් ක්ලික් කරපුවාම ඒක පෙන්වනවා. හරි. ඒ ටික එහෙම තියෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් මේ කාර් එක GPS එකටම ලොග් වෙන්න. ඒ ලොග් වුණාට පස්සේ අපෙන් අහනවා මේකේ ප්ලේබැක් එකක් බලනවා නම් ඔයාලට කොහොමද බලන්න ඕන ප්ලේබැක් එක. මේකේ තියෙනවා කලින් දවසේ yesterday තියෙනවා පැයකට කලින්. එහෙම නැත්නම් අපිට කොච්චර දවසක ඉඳලා කවදා වෙනකන්ද වෙලාව ඒ හැම දෙයක් ගැනම තියෙනවා. මම නිකන් පැයකට කලින් වීඩියෝ එක පොඩ්ඩක් මේ පෙන්වන්නම් ඔයාලට ප්ලේබැක් එක. හරි. මේ පැයකට කලින් එයා යන ගමන තමයි මේ පෙන්වන්නේ. ඔය දැන් මේක ගොඩාක් ෆාස්ට් මම දාලා තියෙන්නේ. මම මේක වලට ආපහු ස්ලෝ කරලා දාලා පෙන්නන්නම්. මේ තියෙන්නේ ආ පැය ඇතුළත ගිහින් තියෙන දුර කිලෝමීටර කොච්චරක් ගිහිල්ලා තියෙනවද? කොච්චර වෙලාවක්ද ඒ ටිකට ගිහින් තියෙන්නේ? යනකොට යන ස්පීඩ් එක කොච්චරද? හැම දෙයක් ගැනම පෙන්වනවා. මම දැන් මේක ස්ලෝ කරලා පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන්නේ දැන් ස්ලෝ කරලා අර මුලින්ම උඩින්ම පෙන්වන්නේ වාහනේ යන ස්පීඩ් එක. ඊට පස්සේ යන කිලෝමීටර ගාන. ඒ පැය ඇතුළත ගිහින් තියෙන පටන් ගත්ත තැන ඉඳලා යන කිලෝමීටර ගාන පෙන්වනවා. ඒකත් ගොඩාක් දුරට සමානයි. කියන්නේ සාමාන්‍ය වාහනේ මීටරේ කිලෝමීටර් 10ක් ගියොත් මෙයාගේ කිලෝමීටර් 9.8ක්වත් පෙන්නනවා GPS එකේ. ඒ කියන්නේ එච්චරම ළඟට පෙන්නනවා. පුංචි ගානක් කරාට බෙන්ඩ් වගේ තැන් වල තමයි පොඩි මීටර ගණන් වලින් අඩුවීමක් නිසා තමයි මේ වගේ පුංචි ගානක වෙනසක් පෙන්වන්නේ. ඉතින් ඒක මේ හොඳටම හොඳයි. අර මම ඉස්සල්ලා ගෙන ආපු මිනි GPS tracker එක එච්චරටම accurate නෑ. ඒ කියන්නේ ඒකෙදී සමහරක් වෙලාවට ආසන්නම තැන තමයි GPS location පෙන්වන්නේ ඒ වගේ. හැබැයි මේක එහෙම නැහැ. හරිම තැන් ගොඩක් වෙලාවට පෙන්වන්නේ. ඊට අමතරව මේ රතු පාටින් තැවිලි පාටින් P වගේ දාලා P මාක් එකක් පෙන්වන්නේ වාහනේ නවත්තලා තිබුණ තැන. එතකොට අපි මේ මාක් එක ක්ලික් කරොත් වාහනේ නවත්තලා තිබුණේ කොච්චර වෙලාවක්ද? ඒ හැම දෙයක් ගැනම නවත්තලා තිබුණ තැන ඒ හැම දෙයක් ගැනම විස්තර අපිට එකකින් ගන්නත් පුළුවන්. ඔය දැන් යන එක මම ස්පීඩ් එක මම දැන් ඔය අඩු කරලා ප්ලේබැක් එකේ ස්පීඩ් අඩුවෙන් දාලා තියෙන මොකද ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා. නැත්තම් අපිට ඉක්මනින් ප්ලේබැක් එකක් බලන්න ඕන නම් ෆාස්ට් යවන්න පුළුවන්. දැන් එතකොට ඔයාලට බලන්න ඕන මේක සතියකට කලින් නම් එදා දිනේ ස්ටාර්ට් ඩේට් එකයි එන්ඩ් ඩේට් එකයි දුන්නාම එයා පෙන්නනවා. එතකොට මේක මාස 6ක ප්ලේබැක් එකක් මේ ගබඩා වෙලා තියෙනවා. මේක පාවිච්චි වෙන සර්වර් එක ඇමරිකන් සර්වර් එකක්. ඉතින් මේක ගොඩක් හොඳයි මම හිතන්නේ. අර මම අර ඩයලොග් සිම් එකක් ඔයාලා දකින්න ඇති දානවා. ඒ සිම් එකට මාසෙකට රුපියල් 100ක රීලෝඩ් එකක් දානවා. එච්චරයි මේ සිම් එක මේක GPS එක පාවිච්චි කරලා කරන්න තියෙන්නේ. මේකේ ගණන් ගැන විස්තර මම ඉදිරියේදී කියන්නම් ඔයාලට අවසානයේ වීඩියෝ එකේ. මේකෙන් විශේෂයෙන් කරන කාර්යයන් ටික ඕවා තමයි.
ඒක හරි වටිනවා. ඒ කියන්නේ මේකෙදි තව අපිට බලන්න පුළුවන් ස්පීඩ් ලිමිට් දාලා තියන්න පුළුවන්. දැන් ඔයාලගේ අපි ලිමිට් එක දාලා තියෙන පැයට කිලෝමීටර් 70යි නම් පැයට කිලෝමීටර් 70 පැනලා ස්පීඩ් යනවා නම් ඕවර් ස්පීඩ් එක. එතකොට අපිට ෆෝන් එකට ඇලර්ට් එකක් එනවා මේ වාහනේ දැන් ස්පීඩ් එක ඕවර් ස්පීඩ් තියෙන්නේ කියලා. ඉතින් ඒක ඒ වගේ දේවල් ඉඳලම මේකෙන් බලන්න ඕනේ. මේ බලනකොට ලෝකේ කොහෙද තිබුණත් GPS එක තියෙන දන පෙන්නනවා. ඒක තමයි මම ඔයාලට පෙන්වන්නේ වෙලාකසිතිය මේ Google Map එකකින්ම තමයි ඒක පෙන්වන්නේ. ඉතින් හරියටම හරි. දැන් මේක මං හිතන්නේ මේ නුවර මාලිගාව ගාව තමයි මේ වෙලාවේ වාහනේ තියෙන්නේ. ඒකේ මේකක් තමයි මම ගත්තේ. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම හරි වටිනවා. මොකද දැන් අපි ගොඩක් වෙලාවට තාක්ෂණෙත් එක්ක යන්න ඕන කාලයක් ඇවිල්ලා තියෙන්නේ. මේක මේ පෞද්ගලික වාහනයකට වුණත් හයි කරලා දුන්නාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඕනම වෙලාවක දැන් මේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක මොන්සෙක් වාහනයක් හොරකම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෙක් හරි ඉල්ලන් ගිහිල්ලා කියන්නේ සමහරට එහා පැත්තට යන්න කියලා ඉල්ල ගන්නවා. ඒනොට යන්නේ සමහර වෙන දෙයක්. ගිහිල්ලා එකෙන් අනතුරක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි ගෙනියන කෙනෙක් හොරකමක් කරලා දාලා යන්න පුළුවන්. ඒ ලොකු ප්‍රශ්න තියෙනවා. දැන් මේ තියෙන්නේ ඔය ඇලර්ට්ස් ආපුවා, ස්පීඩ් ඇලර්ට් ආපුවා. ඔය ඇලර්ට් එන්නේ මම ස්පීඩ් ලිමිට් එකක් දාලා තියෙන නිසා. ඊට අමතරව අයිඩල් ඇලර්ට් දාන්න පුළුවන්. ඒ කියන්නේ එන්ජින් එක ස්ටාර්ට් එකේ කොච්චර වෙලාවක් තියෙනවද? යා වාහනේ යන්නේ නැතුව නවත්තලා එන්ජින් එක ස්ටාර්ට් එකේ තියන් ඉන්නවා නම් මම දාලා තිනවා විනාඩි 5කින්ට වඩා තියෙනවා නම් මට ඇලර්ට් එකක් එන විදිහට. ඉතින් ඒවා ඉඳලම දාන්න පුළුවන්. ගොඩාක් ඒකේ විස්තර කරන්න පුළුවන්. ඒක නම් ඔයාලට පාවිච්චි කරද්දි මේ ගැන කිව්ව හැකි මට මේක ගැන කියන්න ගියොත් දවසක් කතා කරන්න දේවල් තියෙනවා. ඉතින් හරි. ඊට අමතරව මට ඔයාලට පෙන්වන්න තියෙනවා මේ නවත්තලා තියෙද්දි මේ කාර් එක බ්ලූ කලර් වලින් පෙන්නුවට ඒකට අපිට මේක යනකොට පෙන්වන්නේ ග්‍රීන් කලර් වලින්. මම ඔයාලට ඒක පෙන්වන්න තමයි මම මෙතන දේවල්ට ගත්තේ. මේ දැන් ලයිව් මේ තියෙන ප්ලේබැක් එකක් නෙමෙයි. මම ලයිව් එකක් පෙන්වන්නේ. ඔන්න බලන්නකෝ ඔය දැන් ඔය කාර් එක යන්න පිටත් වෙලා තියෙන්නේ. දැන් මෙතන ලයිව් තමයි පෙන්වන්නේ. මම මේ කාර් එක උඩ සිලෙක්ට් කරපුවම දැන් මට පෙන්වනවා වාහනේ යන ස්පීඩ් එක පෙන්වනවා. මේ තියෙන උඩින්ම ස්පීඩ් එක. ඊට පස්සේ වෙලාව පෙන්වනවා. මේ තියෙන වෙලාව. ඒකකට කොච්චර වෙලාවක් තිස්සේ මේ එන්ජින් එක ස්ටාර්ට් එකේ තියෙනවද කියලා මේ ඔන් කියන එකෙන් පෙන්වලා තියෙනවා පැය 1යි විනාඩි ගානක්. කියන්නේ මේ දැන් කැන්ඩි වල ඉඳලා ගොඩාක් පල්ලෙහාට ඇවිල්ලානේ තියෙන්නේ. අම්බේ පුස් හරියට නිකන් ඇවිල්ලා තියෙන. ඉතින් පැය 1යි ගානක් වගේ ගිහින් තියෙනවා ඒ වෙලාව. ඉතින් මේ හැම දෙයක් ගැනම මේකේ සඳහන් වෙනවා. මේක මේ හයි කරගන්නත් ගොඩක් අමාරුයි. මම අර ඔයාලට පෙන්නුවේ වයර් 3යි දාන්න තියෙන්නේ. හරි ලේසියෙන්ම මේක හයි කරගන්න පුළුවන්. මේ GPS tracker එකේ මිල වෙන්නේ රුපියල් 6000ක් විතර. ඒකේ ඔයාලට විතරින් එහාටත් තව වර්ග කිහිපයක් තියෙනවා සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒ ගැනත් විස්තර දැනගන්න පුළුවන් වෙබ්සයිට් එකට ගිහින් යාලට කෝල් කරොත්. හරි යාළුවනේ මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් ගන්න ඇති කියලා. ඒ වගේම මේක තව කෙනෙකුට වටිනවා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉදිරියේදීත් මම දාන වීඩියෝස් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. බොහොම ස්තුතියි.